Hello everyone, ඉතින් මම Pasindu Studio YouTube channel එකේ එන තවත් brand new episode එකකට අදත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ මේ වගේ black background එකකට ඔයා කොහොමද කිසිම වියදමක් නොකර AI technology එක use කරලා මෙන්න මේ විදිහේ lighting add කරගන්න කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් වීඩියෝ එක මුලදලා අගනකම්ම බැලුවොත් ඔයාලට කියාවක් තියෙනවා ඔයා YouTube නැත්නම් TikTok මේ platform වල content creator කෙනෙක් විදිහට වැඩ කරන කෙනෙක් නම් අන්න ඒ වගේ කෙනෙක්ට කොහොමද මේ විදිහේ ලස්සන light effect add කරගන්නේ කියලා අද මේ වීඩියෝ එකේ ඔයාලට කියලා දෙනවා. එහෙනම් අපි වැඩි කරලා යමු වීඩියෝ එකට. හරි යාළුවනේ. ඉතින් දැන් අපි බලමු කොහොමද අපි mobile phone එක use කරලා මේ විදිහේ වීඩියෝ එකට lightning add කරගන්නේ කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයා Android phone එකක් use කරනවා නම් ඔයා Play Store එකට ගිහින් යන්න ඕන. එහෙම නැත්නම් ඔයා Apple phone එකක් use කරනවා නම් ඔයා App Store එකට ගිහිල්ලා CapCut කියලා search කරගන්න ඕන. ඉතින් මම දැන් මගේ phone එකට ගිහිල්ලා CapCut කියලා search කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ පළවෙනි result එක එනවා CapCut/AI caption කියලා. අන්න ඒකට ඔයා click කරගන්න ඕන. click කරගෙන ඉවරලා අන්න ඒ app එක ඔයාගේ mobile phone එකට download කරගන්න ඕන. ඉතින් මම දැනටවත් මගේ mobile phone එකේ මේ app එක download කරලා ඉඳලා මට open කියලා තමයි පෙන්නන්නේ. ඉතින් මම මේ විදිහට ඒ app එක open කරගන්නවා. ඉතින් ඔයාට මේ app එක පළවෙනි තර open කරනවා නම් ඔයාලට සමහරවිට ads play වෙයි. ඉතින් ඒවා දෙක තුනක් skip කරලා දාන්න ගණන් ගන්න එපා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ creating talking video කෙනෙකුට click කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාගේ අවශ්‍ය වීඩියෝ එකට click කරන්න. ඊට පස්සේ start කියන බටන් එකට click කරන්න ඕන. ඊට පස්සේ ටික වෙලාවක් යනවා මේ වීඩියෝ එක ඔයාගේ editing platform එකට නැත්නම් ඒ editing platform එකේ interface එකට load වෙන්න. ඉතින් අපි ටික වෙලාවක් බලන් ඉන්න ඕන. හරි යාළුවනේ. මේ විදිහට මගේ වීඩියෝ එක ඒ විදිහට add වුණා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන edit කියලා option එකක් තියෙනවා යට. අන්න ඒක උඩ click කරන්න ඕන. ඊට පස්සේ එතන යට ඔයාලට එක එක effect පෙන්නනවා. ඉතින් ඒකේ පැත්තට යද්දි ඔයාට AI relight කියන option එකක් පෙන්නනවා. අන්න ඒක උඩ ඔයා click කරන්න ඕන. ඊට පස්සේ යාළුවනේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතනින් ඔයාලට අවශ්‍ය light effect එක select කරගන්න එක. හරි යාළුවනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මට අවශ්‍ය light effect මම add කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට හරිම ලේසියෙන් මේකේ තියෙන light effect use කරලා ඔයාලට කියාවක් තියෙනවා ඔයාගේම විදිහට light effect add කරන්න. ඉතින් ඔයාලට මේ විදිහට අපිට එක එක light effect ගණනාවක් තියෙනවා මේකේ free use කරලා ඉවරලා තමන්ගේ වීඩියෝ එක quality වැඩි කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලට single light එකක් වුණත් එහෙම නැත්නම් double light එකක් වුණත් ඔයාලට එක එක angles වලින් මේක අපිට හරවගෙන ඉවරලා තමන්ගේ වීඩියෝ එක ලස්සනට light effect add කරන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ light effect එක හදලා ඉවරයි. ඊට පස්සේ මම මෙතන තියෙන හරි උඩ click කරනවා. හරි යාළුවනේ. ඉතින් අපේ වීඩියෝ එක දැන් light effect add කරලා ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ export කරගන්න එක. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන save කියලා option එකක් තියෙනවා. අන්න ඒකට click කරලා ඉවරලා ඔයාලට අවශ්‍ය වීඩියෝ එකේ quality එක select කරලා ඉවරලා save කියන එකට click කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට ඉතාමත් කෙටි කාලයකින් ඔයාගේ වීඩියෝ එකට ලස්සනට light effect add වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම මෙන්න මේ විදිහට gallery එකට ගිහිල්ලා මගේ වීඩියෝ එක play කරලා බලුවොත් superiorම light effect add වෙලා තියෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. හරි යාළුවනේ. ඉතින් මම හිතනවා අද මේ ගෙන අපු වීඩියෝ එක ඔයා content creator කෙනෙක් නම් නැත්නම් YouTuber කෙනෙක් නම් නැත්නම් TikTok platform එකේ ඔයා videos create කරන කෙනෙක් නම් අන්න ඒ වගේ කෙනෙක්ට ගොඩක් වැදගත් වෙනවා කියලා. ඉතින් ඔයා සාමාන්‍යයෙන් lightning add කරන්න ඔයාට light කඩෙන් ගිහලා ගෙනවන ලොකු වියදමක් යනවා. ඒ වගේ මේක balance කරගන්නත් ලොකුම වෙහෙසක් දරන්න ඕන ඔයා ප්‍රායෝගිකව. ඉතින් අද මම ගෙනාව මේ method එක කරා ඔයාට කිසිම වියදමක් නොකර ඔයාට mobile phone එක විතරක් use කරලම ඔයාට හැකියාවක් තියෙනවා ඔයාගේ වීඩියෝ එකේ lightning ගානට balance කරන්න. ඉතින් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට ගිහින් එන්නම්. ඔයගොල්ලන්ට ජය වේවා.